පහක් ගහ තියන් ගත්තොත් පැණි රහක් නෑ, රසක් නෑ. යෝ බොයිස්, ඉතින් කොහොමද අද අලුත්ම වැඩයකට සෙට් වෙලා ඉන්නේ? චමි එක්ස්ට්‍රාත් එක්ක සාදරයෙන් පිළිගන්නවා. අද වෙනස් වැඩයකට සෙට් වෙලා ඉන්නේ. මේ පොඩි සීන් එකක් යනවා. ඉස්සරහට බලන්න ඔයාලා දැනටත් තම්නේල් එකේ දකින්න ඇති මොකද්ද වෙන්නේ කියලා. මේ පේනවනේ කට්ටිය සෙට් වෙන ගමන් ඉන්නේ. අපි බලමු රෙකෝඩින් කරන තැනට යන්න දෙනවා, ලොකේෂන් එකට යන්න දෙනවා. අපි ගිහිල්ලා මේ සෙට් වෙමු ඉතින්. දැන් වීඩියෝත් එක්ක රැඳිලා ඉන්න. යන්න කලින් කියන්නේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් එකක් දාන්න, ෂෙයා පාරක් දාන්න. එහෙනම් let's go. මේ නළුවෝ ටික දැන් රෙඩි වෙන ගමන් ඉන්නේ. මේ තිරේ පිටුපස සිටින කැමරාමන් සහ මේ සහාය අධ්‍යක්ෂක දිල්ෂාන් සෙට් වෙලා ඉන්න අය. මේක හොඳද අර හොඳද? හරි අපි යමු. උඹ යන්නේ බම්බුවේ නම්බුව මට වැඩක් නෑ. එහෙම කියලා නේද බං කියලා මුන් දිහා බලලා කින්ඩි හිනාවක් දානවා. ඊට පස්සේ ආයෙ මූ කියලා මු මු. අර ඒ මොකද්ද බං? අපේ පැංචා මුම් කරන පොඩ්ඩක්. ඔව් කියලා මං මරු පදනේ. අපරාධ බං අවුල ගැහුවේ. අවුනේ. මං දන්නවනේ වීඩියෝ එක මං අවුල කපන්න. මොකද අම්බරලා හරි ඉන්නවා. මැරයෝ. අම්මා මුම් බං නිකන් අර නෑ මූ ඇවිල්ලා දෙන තැන කියනවා අර Videography by Anjana Vidushan. Yo. නෑනේ ඔතනම ඊට පස්සේ මේ වීඩියෝ ටික ලීක් කරන්න හදනවා. ඊට පස්සේ එතනම නැගිටලා දෙන්නේ පොළු පාර DI ගාලා ලු කුඩු වෙන්න. Transport උත් අංජන විදුෂාන්. මාව මරාගෙන කාපියව්. අපි අරන් යමු ගිහලා කලරින් ලේ වදන්න. ඒවාද? Behind the scene වල සිනමැටික්ද ඔය යන්නේ? Behind the scene වලත් behind the scene. Behind the scene. අපි ගිහිල්ලා එන්න බොයිස් කලරින්. ආ ඕක දියන් අරන්. අපි යනවා කලරින් ගේන්න. ඈ? තියෙනවා තියෙනවා. ඔව්. අපි මේ මූවි එකක් ගැන අර බලි වෙලාවේ ගහගත්ත එහෙමත් පෙන්වන්න පුළුවන් නේ. අපි යමු. ඔව් අපි යනවා අපේ කලරින් එක ගන්න. යමු. ඉන්න කලරින් තියෙන්නේ කොහෙද? මේ කලරින් එක කොහෙද? කලරින් එකක් ගන්නයි යන්නේ. රෙඩ් කලර් එකෙන් යමු. ඉතින් ඔය පැන්න මේක අවුල් පැණි රහක් නෑ, රසක් නෑ. රසක් නෑ. ඒක කැමතියක් ගන්න. ට්‍රැක් ගන්නවා. කෝක් ගන්නවද? පෙප්සි ගන්නවද? කෝක් ගන්නවා, පෙප්සි ගන්නවා, කෝක් ගන්නවා. ඈ? ඒ යාළුවනේ මේකේ කට ගානට ඒ කියන්නේ මේ දේවල් ඔක්කොම අඩුයි. අර මේකේ කට ගානට මේ කට ගානට දේවල්. ඒ වතුර බොන්න ගන්න ඒකට නෑ නේ. නෑ බං. බලන්නත් නෑ බං. ඒක ගමු වැරදි වැරදි ඒක. කට ගාවටම තියෙන කොකා. ඔහොම හිටපන් කියලා. ඔව් ඔහොම හිටපන් කියලා කෝල් එක නෙමෙයි. ඔයා අතෙන් යනවා. ගිහිල්ලා වෙලා යන එකත් ඕනේ. නෑ යන එක නෑ. ඔහොම හිටපන් කියලා යනවා. අතනින් තමයි ෂොට් එක ගන්නේ. ඔයා ගිහිල්ලා කියනවා. අයියා මූ එකපාර ගෙන්න ගන්න නැතුව අයියා නෑ පලයන් කියනවා. එතකොට තවත් දිග් ගැස්සෙනවා නේ. ඉන්නවා කියලා මේ එන්න කියන් අයියාට කියනවා. එහෙම කියන්. ඔව්. බෑ එහෙම දිග් ගැස්සලා. ඔව් දිග වැඩි වෙනවා බං වැඩි. බෝ අරන් ඇවිල්ලා අයියේ. කවුද ඇවිල්ලා? ආ ඌ ඇතුළට එහා. ඔව් අයියේ කවුද ඇවිල්ලා බලන්න කියලා. මෙයා එතකොට මේ සිගරට් එක පිපි අංජන කියලා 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 ඉන්නේ. හරිද? ඊට පස්සේ මේ මේ ලෙන්ස් එක නේද මූණු තීර එක? ඒ ටිෂු තිබ්බ නේ බං? අරන් එන්න. ඔව් ඔව් අපි ටිෂු තිබ්බ අර මේකේ. හරි ටයර්ඩ් අපිට. ටයර්ඩ්? ඔව්. කූල් රූම් එකට යන්න වෙලා. ෆෝන් එකට වද්ද පග්ඩක් වුණා. කෙලිලා ගියා අවුසරත් එක්ක. අපි බලමු මොකද වෙන්නේ කියලා. හරි. ඇක්ෂන් නෑ දැන් මේක කැමරා රෝලින් ඇක්ෂන්. පහක් ගහන්න. ගහපන් පහක්. ඔව් ඔව් අර පහක් දාලා පහක් ගැහුවා. ඒ කලින් පහ ඩිලීට් වුණා. ඒක තමයි ඩිලීට් කරේ. කතා කතා කර කර බලන්න. නෑ නෑ උඹලා නිකන් කතා කරනවා රකපාපා. කතා කරනවා රකපාපා. අර ක්ලිප් එක ගන්න. කට් ශුක්‍රියා. කට්ටියට පොඩ්ඩක් මහන්සි දැන් ඉන්න පොඩ්ඩක් බ්‍රේක් එකක් අරගෙන ඉන්නේ. ෂූටින් වලින් පස්සේ පොඩ්ඩක් දැන් ෆේස් එක මෙයා කරලා ඉවරලා දැම්ම දැන් කට්ටිය ඉන්නවා. දැන් මේ අවුව සැරෙන් පට්ටම සැරක් තියෙන්නේ. අපි ෂූටින් එකේදී පොඩ්ඩක් කලර්ස් අවුල් වෙනවා. පොඩ්ඩක් ඒවත් හදාගෙන තමයි යන ගමන් තියෙන්නේ. අපි බලමු වීඩියෝ එකත් එක්ක සෙට් වෙලා ඉන්න. සුපිරි ආතල් ටිකක් තියෙනවා ඉස්සරහට. හරි. ඒක නෑ ආතල්. මොකද පාර රවන්නේ? ආ. කෑ ඒ ඒ. අල්ලන්න. බලන් යන්න. අල්ලගෙන ඉන්න ඔන්න 1 2 3. උඹ මොන පරෙද්ද මට? උඹේ නංගිගේ බම්බුවේ. අනේ ඉංගල් දෙපස් සමගයි උත්තෝ. උඹේ නංගිගේ බම්බුවේ නම්බුවේ වැඩක් නෑ මට ඒක කියලා. දිග දෙපසක්. ඔය ඒක ආවද බලන්න. ඇක්සන් එක ආවද? උඹ මොන පරේද යකෝ කිව්වනම් යකෝ කෑල්ලත් එන්න ඕන තමයි. යකෝ කෑල්ලත් ආවනම් තමයි ගැම්මට එන්නේ. උඹ මොන පරෙක්ද යකෝ මට එහෙම කිව්වා. ඒ කියලා ටිකක් කියලා ඉඳලා ඊට පස්සේ අනිත් කියලා. ඊට පස්සේ අනිත් ෂොට් එක මේ නංගිගේ පැත්තෙන් බම්බුවේ නම්බුවේ. ඊට පස්සේ ඒක මතක තියාගන්න කිව්වා ඒකනේ. සුප්පා උඹ මොන හිමීට කියනවා. කලබල වෙනද හිමීට කියනවා. උඹේ නංගිගේ උඹේ නම්බුවේ අන්න එහෙම කියන්න ඕනේ. මේ කියයි වුණත් ඔව්. උඹේ නංගි නම් කිව්වා හිනා වුණා. දැන් මෙහෙම කරමු. උඹ මොන පරෙද්ද යකෝ මට කියලා මෙහෙම කරලා මොකක් දෙපස ගෙනියන්න. ඔව්. එහෙම කරමු. හා. නැත්තම් උඹගේ බෙල්ලටම තියලා බෙල්ලටම තියලා කියලා මාව තල්ලු කරන්න. එතකොට ඉවරනේ. නැත්තම් තල්ලු වෙන සීන් එක නෑනේ. උඹ මොන පරෙක්ද යකෝ මට කියලා කියන්න. දැන් ඊට පස්සේ ඊළඟ එක පාඩම් කරන්න. ඊට පස්සේ ඊළඟ එක ඔව් ඔව්. 1 2 3 action. උඹ මොන පරෙද්ද යකෝ මට? මේ රඟපෑවන්නේ මහත්තයා. මේ අය ඒක හයියෙන් කියමුද? තරහින් වගේ. උඹ මොන පරෙක්ද යකෝ මට? නෑ නෑ අවුලක් නෑ. උඹ මොන පරෙක්ද යකෝ මට කියලා කියන්න. එන්න. ඔයා සීන් එක තමයි. අර කෑ ගහලා වගේ. උඹ මොන පරෙද්ද යකෝ මට? ආ ඒක හොඳයි. ඒක ආවා. ඒක හොඳයි. දැන් මේ පැත්තෙන් යන්න ෂොට් එක. හරි එතන ආ එතන එතන ඒ ටික විතරක්, ඒ ටික විතරක්. ඊට පස්සේ එහෙම ඊට පස්සේ කතා කරමු. ඔය දෙන නංගිය පම්බුවේ පම්බුවේ මට වැඩක් නෑ. කියලා තල්ලු කරනවා. එහෙම. ඔව්. අනිත් කැපෙන පැත්ත මාරු වෙයි. මේ මෙහෙන් අල්ලන්න පිටිපස්සේ. කොල්ලේ අල්ලන්න. උඹේ ඔය නංගිගේ බම්බුවේ ආදරේ මේ මෙහෙම කරනවා දන්නේ. ආදරේ නෙමෙයි කිව්වා. නම්බුව නම්බුව. මට බැලුවා බං බම්බුවයි නම්බුවයි. උඹ ඔය බම්බුවේ නම්බුවේ. බම්බු නම්බු ඈ බෝ. සඳුන සඳුන. මොන වතුර නැද්ද? ඔය බම්බුවේ නම්බුව නංගිගේ බම්බුවේ නම්බුවේ මට වැඩක් නෑ කියලා තල්ලු කරන්න. මට වැඩක් නෑ යකෝ කියලා තල්ලු කරන්න. යකෝ කියලා තල්ලු කරන්න. ඔළුවෙන් මල්ල පිටිපස්සේ තල්ලු කරන්න. උඹේ නංගිගේ බම්බුවේ නම්බුවේ මට නෑ යකෝ. ඒක හැරිලා අනිත් පැත්ත හැරිලා අරුන් කියන ඊට පස්සේ හිනා වෙලා අරුන් කියනවා. කොහොම? මෙහෙම. මේ කරලා ඒකේ ඇයි නම් මාර ලස්සනයි බං කියලා මේ පැත්ත හැරෙනා නේද බං කියලා උඹලා හිනා වෙනවා. ඔව් එලා ඊට හිනා වෙයි. ඊට පස්සේ මේ මුන්ගේ මෙයාට කියනවා. ඊට පස්සේ කියනවා මේ මු කියනවා මරු කඩ බං කියලා ඊට පස්සේ අරු කියනවා උඹලා නංගි වගේමයි කියලා ඊට පස්සේ තමයි මම ඊට පස්සේ තමයි මම හරි දැන් අපි සෙට් වෙමු. මොකද කියන්නේ? ඊට පස්සේ දැන් කියනවා මේ ඒකේ ඇයි නම් මාර ලස්සනයි බං කියලා. ඒකත් දත් මිටි කාගෙන කියන්න සුපුනයි. මාර ලස්සනයි බං කියලා අර හැරෙනවා. මේ ගම් අන්න. තමයි හැරෙනකොට මාර කැපෙනවා මේ හරියට බලන්න. ඒකින් තමයි දාන්නේ. ඒ අවුලක් නෑ. ඔය කැපෙන්නේ ඒ. අවුල් ගියා. ඒ ටික හරි දැන් තව පේන්නේ නැත්තම් බං මෙහෙම කරපන්. සිමෙන්ති කුඩු දාලා තිබිලා උඹ පිඹපන්. එයා මී හරකෙක් වගේ වෙන්න. සිමෙන්ති කුඩු ඉහනවට වැඩිය පිඹින එක හරි බං. නෑ නෑ. ඔව්. සිමෙන්ති කුඩු ඉහනවට වැඩිය පිඹින එක හරි. මොනතරම් අසහනයක්ද තියෙන්නේ. මේ තව අංජ අඳින්න ඕනේ. අංජ 2x දාලා ගන්නවකෝ. එතකොට හරි ඔයාට ඈතට ගිහිල්ලා ගත්තා ඒ බං. මේවා දෙන්නේ නෑ. පොඩ්ඩක් පස්සට එන්න. ඕන් ඈ. නෑ බං දන ගැහුණාට පස්සේ උඹේ දෙවිලි පාර. මං කියන්නේ පිඹිමු. මගේ මතය ඒක බෑ. ඒක ආවා වගේ. ගායිස් දැන් වීඩියෝ ටික යන ගමන් තියෙන්නේ දැන් ක්ලිප් ටිකක් ගියා. දැන් ටයිම් එක හරියන කීයද බොයිස් වෙලාව? තාම 6යි 10යි. 6යි 10යි. තව ෂූටින් ටිකක් තියෙනවා. අද දවස ඇතුළත කොහොම හරි ඉවර කරන්න ඕනේ. අපි පොඩි වෙනසක් කරනවා. අපි ඇතුළේ තාම ෂූටින් යන තැන තියෙනවා. වැඩ කටයුතු කරනවා. අර අරක මල් කඩනවා පේනවද? ඌ මල් කඩනවා. අපි මෙතන ෂූටින් එක ගමු. ඕකේ let's go. ඔයාලට පොඩ්ඩක් පෙන්නන්න මේ ඉන්නේ. මේ මම පාරේ ඉඳලා ගෙනාව බලු කුක්කු ටික. තාම හිටියා ඔන්න මේ මෙහි. අද කොල්ලෝ ටික නාලා සැපේ සතුටින් ඉන්නේ බෙහෙතුත් කරන ආතල් එකේ ඉන්නවා. හරි අපි වීඩියෝ කරමු. එනවා තව යාළුවෙක්. පේනවා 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 පේනවද පේනවද? ඔව් අතන නම් මේ අතන නම් මේ මේට අංජයි පිටිපස්සේ. අංජ. ඔය එන්න. අන්න මෙහෙ ඉන්න. බං මම මෙහෙම උඹ එතන එහා පැත්තට බලන්න. උඹ මේ උඹ යටින් උඹට ගහපන්. මෙහෙම හලන්න බැරිද? එපා හැලුවොත් වෙන්නේ නෑ බං. උඹ ආන් එතන නිකන් ගහපන් පොඩි ෂොට් එකක් ගහන්න. ඔව් ඔහෙට අංජ ඔහෙට එන්න අංජ. නේ? ඈ? තව ලං යන්න පිටියෙන්. කකුල් දෙකෙන් ලං යන්න. ඌ ඈත දා. ඔව් ඈ. හරි. ආන් ඒ හරියට ගැහුවම හරි ඈ. ඔව් උඹ ඉලා ඉලා ඔහොම ඔහොම යන් ඈ. පොඩ දෙතරලා පලයන්. දෙතරලා පලයන් ඈ. දෙතර පල්ලෙහාට වැටියා. ඈ? ආන් එහෙම. අන්න එහෙම වැටියා ඈ. වැටියන් ඈ ඇදීගෙන. ආ ඇක්ෂන්. ඈ. අන්න එහෙම. ඔහොම ඔහොම වැටියා. ඔහොම වැටියා. වැටිලා හිටා. වැටිලා හිටා. ඉස්සරහට පාරේ. ඔව් වැදුනේ කොහොමද? ලේ තියෙන්නේ කොහොමද? ආ ටික. පපුව මේ වෙත දානවා. ආ ළඟට. ආ අන්න. වැටෙන ගන්න. චුට්ටක් ගහලා. එතකොට ලේ පාරක් තියෙනවා කියලා තියෙනවනේ. මූ අතට කම්මුලට ගිහින් ලේ වැටෙන්නේ. නෑ නෑ එපා මේ මේකට හැලෙනවා. නෑ නෑ. තෝ උඹන් හදන්නේ. මේක මොකෝ කරන්නේ? රුපියල් 2500. නැත්තම් ඔබ ඉඳගෙන අර කකුල් දෙපැත්ත තමයි මෙහෙට වැටලා ඉඳන්. උඹ පොඩ්ඩක් වැටෙන්න වෙනවා. ඔහොම ඉඳන් ඉන්නේ නෑනේ බං ගුටි කාලා. ඔබ බිම ඉඳගෙන දනිස්ස තියාන් බිම. දනිස්ස ඕනේ නෑ උඹ බිම ඉඳගෙන ඉන්න ලෑලි කෑල්ලක් තියලා. ඔව් මේ ලෑලි නෑ බිම ලේ පරාන වැටලා ඉඳන්. අන්න. ඔළුව තියන් ලේ පාරට අන්න අන්න. මේ ලෑලි ලෑලි කෑල්ලට පුක තියාගෙන ඉන්න. පුක ඕනේ නෑ දැන් තියලා ඉවරයි. දැන් තියලා ඉවරයි. උහුත්. හරි හරි හරි. මං කිව්වා නේද ඔය කොයි වෙලේ අර ආයෙ අර. ඒ නෑ නෑ ඔහොම දැන් යම හෝදන්න. හරි දැන් ඔය ගනින්. නෑ නෑ ඕක යන්න ඒ යන්න. කමක් නෑ, ඕක ඒක යනවා ඒකත් යනවා. එක්කම කලරින් යනවා. ඒකත් එක්කම ඕක කලරින් ගියොත් මං මොනවද කියන්නේ? 2500 ටී-ෂර්ට් එක අරන් දෙන්න ඈ. අරන් දෙනවද? අරන් දෙන්න. ඌ අරන් දෙ අරන් දෙ. හරිද? මම ඕක ලං කරලා ෆෝකස් කරලා ගන්න. උඹ එන්නම උඹ පොල්ල ගනින් හරිද? පොල්ලත් මම අවුලක් නෑ ලේ වැටිලා වගේ පේනවනේ බං. ආ දැන් ගනින් ඉතින්. නෑ. පොල්ල බිම තියන් උඹ පාත් වෙලා ගනින්. නෑ පොල්ල මගේ අතේ තියෙද්දි මූ වැටුනේ. අතේ ඊට පස්සේ මගේ අතින් තමයි ඔහොම ඔය අයත් එක්ක ආ පොල්ල අතෑරා. අතෑරෙන්නේ. ආ පොල්ල අතෑරලා. හරි හරි ගමු ඒ රෑ වෙනවා යන්නේ. ඕන් ඈ. උඹ ඇනලා හිටන් කෝ මේ වරෙන්. මූට අනින්. නෑ දැන් ඔයා ගන්න මේ ෂොට් එක දැන්. මූ ගැස්සුනාට පස්සේ මං මාරු වෙන්නේ. ඔව්. හරි ඊට පස්සේ මූ උඹට පිහියෙන් ඇනලා එයි. ඉස්සරහ හරි එතකොට උඹ ලේ දාපන්. චාමියා ඔබ ගැස්සියා ඇස් දෙක උඩ ගිහිල්ලා. මගේ කොණ්ඩේ අවුල්ද? මං මෙහෙම බලට ආයේ. ටී-ෂර්ට් එකට කෙලියා. ඉවරයි. ඒක අවුල්ද බැලුවද? නෑ නෑ අවුල් නෑ. උඹ ඉන්නේ වක් කරන්න ඈ. දැන් මාව දැන්. හ්ම් හ්ම්. දැන් කොහොමද ගන්නේ? හ්ම් හ්ම්. දැන් මං මොකද්ද කියන්නේ? දැන් ඇති ඉතින් බෙදේ. කියන්නේ නෑ. යෝ WhatsApp පේනවද? ඉවරයි ලේ ගිහිල්ලා තියෙන්නේ කට්ටිය වැඩ ඉවරයි ෂූටින් ඉවරයි. අපි බලමු ලස්සන වීඩියෝ එකක් එක සෙට් වෙමු. පේනවනේ මං පොස්ට් එකක් දාන වෙලාව ඉතුරු වීඩියෝ එක කන්ටිනියු කරන්න නැත්තම් මෙතන වීඩියෝ එක ඉවර කරන්න. කට්ටිය අද ආදරයක් ගන්න ඇති කියලා මං හිතනවා. එහෙනම් හැමෝටම උදානයි. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න එච්චරයි මට කියන්න තියෙන්නේ. Okay, let's go bro.